Hi guys! ඔන්න ඉතින් ඔයාලව අදත් 5D Tech YouTube channel සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලගේ YouTube වීඩියෝ එකක් හරියටම edit කරගන්න කියලා. ඉතින් ඔයාලට වීඩියෝ එකක් edit කරගන්නවා කියවම මුලින්ම මතක් වෙන්නේ CapCut, Lightroom, KineMaster වගේ app. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද KineMaster එකෙන් වීඩියෝ එකක් edit කරගන්න කියලා. ඉතින් ඔයාලට KineMaster එකෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා බේසික් knowledge එක ලබා දෙන්න ඔන්න මම අද වීඩියෝ එකක් ගෙනාවා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි. ඔයාලා මුලින්ම Play Store එකේ KineMaster කියලා සර්ච් කරගන්න ඕනේ. ඔයාලා මේක සර්ච් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ දෙවෙනියට තියෙන app එක. ඔයාලා මේක හැබැයි Play Store එකෙන් download කරගත්තොත් ඉතින් ඔයාලට මෙන්න මේ වගේ watermark එකක් බලා ගන්න වෙනවා. ඉතින් ඔයාලා මේක Google එකේ ගිහින් KineMaster mode කියලා download කරගත්තොත් ඉතින් ඔයාලට මේකේ watermark එකක් නැතුව ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම මේකේ basic information ටික. හරි. දැන් මම මේක download කරන් තියෙන හින්දා මම මේක open කරගන්නවා. ඔයාලට මේක මුලින්ම ඕපන් කරගත්තට පස්සේ පේන්නේ ඔයාලා මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක්. හරි. ඔයාලා මේකට ආවට පස්සේ ටික වෙලාවක් යද්දි ඔයාලා මේක ඔන්ලයින් යූස් කරන හින්දා ඔයාලට ඇඩ් දෙන්න පුළුවන්. ඔයා මේක ඇඩ් આવුත් එහෙම ස්කිප් කරගෙන ඉස්සරහට යන්න. හරි. දැන් ඔයාලට පේන ඇති මෙතන create a new කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා මෙන්න මේ create a new කියන ඔප්ෂන් එක දෙන්න ඕනේ. ඔයාලා මෙන්න මේ create a new කියන ඔප්ෂන් එක දුන්නට පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ එකක්. ඔයා මේකේ 16:9 ratio එක දීලා create දෙන්න ඕනේ. ඔයාලා හැබැයි මේක short එකක් කරනවා නම් මේක 9:16 ratio එක තමයි දෙන්න ඕනේ. හරි දැන් මම 16:9 ratio එක දීලා create කියන option එක දෙනවා. create කියන්නේ දැන් මේ 16:9 option එක දුන්නාට පස්සේ අපිට හදන්න පුළුවන් YouTube එකට දාන වීඩියෝ එකක් තමයි. හරි දැන් මේක ඔයා මේක කැමති එකක් දාගෙන create කියන option එක දෙන්න. ආයෙත් ඔයාලට මෙහෙම මේවා ads skip කරගෙන යන්න. හරි මුලින්ම දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේකට මොකක් හරි වීඩියෝ එකක් ඇඩ් කරගන්න එක. ඔයාලා මේකේ මුලින් ඔයාලට පේන ඇති මෙන්න මේ මීඩියා කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරගෙන ඔයා කැමති වීඩියෝස් ටිකක් ඇඩ් කරගන්න. මම මෙන්න මේ වීඩියෝස් දෙක ඇඩ් කරගන්නවා. ඔයාලට මේක ඔයාගේ ගැලරි එකට කනෙක්ට් වෙලා තියෙන්නේ. ඔයාලා මෙන්න මෙහෙම ඔයාගේ ගැලරි එකේ තියෙන ඕනම වීඩියෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. මම දැන් මෙන්න මෙහෙම මේකේ ගැලරි එකේ තියෙන වීඩියෝස් දෙකක් ඇඩ් කරගන්නවා. හරි. ඔයාලා දැන් මේක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම ඕකේ කියලා බටන් එකක් එයි. ඔයාලා ඒක ඕකේ කරගන්න. දැන් ඔයාලට මේක බලා ගන්න පුළුවන්. දැන් මේක අපි ප්‍රිවිව් එකක් දැම්මොත් එහෙම. ඔයාලා මේක ප්‍රිවිව් කරගන්න ඕනේ. ඔයාලා මේ පල්ලෙහා තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකේ ක්ලික් කරගන්න මුලින්ම. ඊට පස්සේ ඔයා මෙන්න මේ ත්‍රිකෝණේ වගේ ප්ලේ බටන් එක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඊළඟට අපි බලමු කොහොමද හරියටම ඔයාගේ දැන් මේ වීඩියෝ එකට මොකක් හරි මේක ඔයාලා වීඩියෝ එක හදාගද්දී ඔයාලා මෙන්න මේ වීඩියෝ එකේ මෙන්න මේ වගේ ඇනිමේෂන් වගේ දානවා නම් එන්නේ වගේ ඇනිමේෂන් වගේ දාන්න කොහොමද කියලා. ඔය මෙන්න මේ මැද තියෙන ඉර උඩ ක්ලික් කරලා ඔයා කැමති ඇනිමේෂන් එකක් දාගන්න මෙතනට එන. මම මෙන්න මෙතන තියෙන මේ travel කියන එක දීලා මේ travel කියන ඔප්ෂන් එක දෙනවා. දැන් ඔයාලට මේක ප්‍රිවිව් කරගන්න පුළුවන්. ඔයාලා මේක ප්‍රිවිව් කරගත්තට පස්සේ පේනවා ඇති. දැන් මෙන්න මේක ඊට පස්සේ ඔයාලට පේන්නේ මෙන්න මේ වගේ. හරි. දැන් අපිට බලා ගන්න පුළුවන්. අපිට ඇනිමේෂන් එක අපි කැමති ඇනිමේෂන් ට්‍රාන්ස්ලේෂන් අපිට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ KineMaster කියන app එක use කරද්දී ඔයාලට මෙන්න මේ වගේ තවත් වැදගත් options තියෙනවා. ඔයාලා දැන් මේක කොහේ හරි කට් කරගන්න ඕන නම් ඔයාලට මේක නිකන් වීඩියෝ එක කොටස් ටික එකට කඩන්න ඕන නම් ඔයා මෙන්න මෙහෙම ඔයාලට කඩන්න ඕන තැන ක්ලික් කරගෙන ඔයාගේ වීඩියෝ එක උඩ ක්ලික් කරලා මේ කතුර වගේ ඔප්ෂන් එක උඩ දීලා මේ ස්ප්ලිට් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මේක කැඩෙනවා. මම මේ ටිකත් ඉතුරු ටිකත් කඩා ගන්නවා. මේ කොටස් වලට ඔයාලට මෙහෙම වෙන් කරගන්න පුළුවන් මෙන්න මෙහෙම මේ ඔප්ෂන් එක දීලා. හරි. ඊළඟට අපි දැන් මේ වටත් ඇනිමේෂන් දාලා බලමු. හරි මම දැන් මේකට ඇනිමේෂන් එකක් දා ගන්නවා. මම මේ පල්ලෙහාට ගිහින් මේ ඔප්ෂන් ඇනිමේෂන් එක දා ගන්නවා. ඔයාලට පේන ඇති මෙන්න මෙහෙම තමයි දැන් අපිට මේ ඇනිමේෂන් එක එන්නේ. ඊළඟ එකටත් අපි මෙහෙම පල්ලෙහාට ගිහින් ඇනිමේෂන් එකක් දාගමු. හරි ඔයාලට මේකේ ගොඩක් ඇනිමේෂන් දීලා තියෙනවා අපිට. හරි දැන් අපි මේක ප්‍රිවිව් එකක් දීලා බලමු.
ඔයාලට පේනවා ඇති මෙන්න මේක ප්‍රිවිව් එක මෙන්න මෙහෙම තමයි එන්නේ. මුලින්ම ඔයාලට මෙන්න මෙහෙම ඔයාලගේ පළවෙනි ඇනිමේෂන් එක දීලා ඊළඟට ආයෙ ඇනිමේෂන් දීලා ඔන්නම ඔයාලට ඕන විදිහකට ඔයාලට ස්ප්ලිට් කඩාගෙන ඇනිමේෂන් හදාගන්න පුළුවන්. හරි ඊළඟට බලමු අපි කොහොමද ඔයාලා මේකට මොකක් හරි ඇඩ් කරගන්න කියලා ෆොටෝ එක. ඔයා මේක මීඩියා කියන ඔප්ෂන් එකට තමයි යන්න ඕනේ. නැත්නම් ඔයාලා මේක ලේයර් එකටත් ගිහින් මීඩියා කියන ඔප්ෂන් එකට යන්න පුළුවන්. ඒත් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ඩිස්ප්ලේ එකේ වගේ එකේ තමයි අපේ මේක ඇත්තම කිතින් අපිට සම්පූර්ණ බෑග්ග්‍රවුන්ඩ් එක වගේ හම්බෙන්නේ නැහැ. අපිට මේක පොඩි ඩිස්ප්ලේ එකක් වගේ තමයි හම්බෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම ප්‍රිවිව් කරාට පස්සේ මෙන්න මේ වගේ ඔක්කොම අපි දැන් හදාගත්ත ටික හදාගත්තට පස්සේ මෙන්න මේක විතරක් ප්ලේ වෙන්නේ නැතිව නතර වෙන ඔන්න ඔය වගේ. ඒක තමයි ඔයාලට මේකේ බැරි. ආයෙ මෙන්න මේක උඩ ක්ලික් කරගෙන ඩිලීට් කියන ඔප්ෂන් එක දෙන්න ඕනේ. හරි. දැන් මම මේකේ ඩිලීට් කියන ඔප්ෂන් එක දුන්නට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ මීඩියා කියන ඔප්ෂන් එක යූස් කරලා අපිට මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්කම හරියටම ෆුල් ස්ක්‍රීන් එකටම ෆොටෝ එකක් ඇඩ් කරගන්න බෑග්ග්‍රවුන්ඩ් එක. හරි දැන් ඔයාලට පේනවා ඇති අපි මෙහෙම බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරගත්තා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මෙන්න බෑග්ග්‍රවුන්ඩ් එකට මොකක් හරි ටෙක්ස්ට් එකක් වගේ ඇඩ් කරගන්න එක. ඔයාලා ඒකට මේ ලේයර් කියන ඔප්ෂන් එකේ ලේයර් කියන ඔප්ෂන් එකට ගිහින් මෙන්න මේ ටෙක්ස්ට් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරලා ඔයා කැමති ටෙක්ස්ට් එකක් දාගන්න. මම මෙතන මගේ YouTube channel එකේ ටෙක්ස්ට් නේම් එක දාගන්නවා. ඔයාලා ඊට පස්සේ මේක දැන් මම මෙහෙම දාගෙන ඕකේ දෙනවා. ඕකේ දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ දැන් මගේ වීඩියෝ එකට වැඩි කොටසක් තියෙනවා. ඒකට ඔයා කරන්න තියෙන්නේ මේ පල්ලෙහා තියා අර උඩ ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ කතුර උඩ ක්ලික් කරලා මේ trim right කියන එක දෙන්න ඕනේ. එතකොට ඔයාලට මේක දකුණු පැත්තෙන් කොටසක් අයින් වෙනවා. ඒත් වගේ අකුරු වල කිසිම වෙනසක් වෙන්නේ නැහැ. හරි. ඊළඟට අපි බලමු මේකේ ෆොන්ට් ස්ටයිල් එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා මේකට ඔයාලට මෙන්න ඔයාලගේ ඇප් එකටම ඔයාලට ගොඩක් ෆොන්ට් ස්ටයිල් දීලා තියෙනවා. හරි මම මෙන්න මේ වගේ මෙහෙම ස්ටයිල් එකක් දීලා මේකේ කලර් එක වෙනස් කරගන්න යන්නේ. කලර් එක වෙනස් කරගන්න ඔයාලට තියෙන්නේ මෙන්න මේ පල්ලෙහාට යද්දි මේකේ කලර් කියලා එකක් තියෙනවා. ඒකේ මම මෙහෙම බ්ලැක් කලර් දීලා හරි දාගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මගේ මෙන්න මෙහෙම මේක මම ඇඩ් කරගත්තා. හරි ඊළඟට බලමු අපි මේකට පික්චර් එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා පික්චර් එකක් ඇඩ් කරගන්නත් ඔයාලා මෙන්න මේ ලේයර් කියන ඔප්ෂන් එකටම තමයි යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මීඩියා එකට ගිහින් ඔයාලා ගැලරි එකේ සේව් කරගත්ත කැමති පික්චර් එකක් මේකට ඇඩ් කරගන්න. අන්න මේ YouTube blog එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ පැත්තකින් අපිට මේක ටිකක් ලොකුයි. ඔයාට එක ගානට හයි කර හදාගෙන ඔයාලට මෙන්න මෙහෙම හදාගන්න පුළුවන්. හරි ඊළඟට අපි බලමු මේ ඉතුරු ටිකත් මේ YouTube එකෙත් මේ ටිකත් කට් කරමු. ඒකටත් ඔයාලට කරන්න තියෙන්නේ අරතක්ම තමයි. කතර කෙබුවා මේ trim right කියන ඔප්ෂන් එක දුන්නා. එච්චරයි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අපි හදාගත්ත වීඩියෝ එක. හරි. ඊට පස්සේ ඔයාලට මේකට මියුසික් එකක් ඇඩ් කරගන්න ඕන. ඊට පස්සේ තියෙන sound කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරලා මෙන්න මේ ප්ලස් මාක් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලොකු දිග මියුසික් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේක කට් කරගන්න ඕනේ. ඔයා මේ මියුසික් එක උඩ ක්ලික් කරලා අර trim right කියන ඔප්ෂන් එකම දෙන්න ඕනේ. හරි. ඊළඟට ඔයා මේකට voice command එකක් නැත්නම් voice එකක් ඇඩ් කරගන්නවා නම් ඔයාලට මෙච්චරයි කරන්න තියෙන්නේ. මේ mic කියන එක ඔප්ෂන් එක උඩ ක්ලික් කරලා මේ start කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක ඔයා කියන හැම දෙයක්ම රෙකෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා මේක ඔයාලට අවශ්‍ය තරම් රෙකෝඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක ස්ටොප් කියන බටන් එක දීලා මෙන්න මේක රෙකෝඩින් එක ස්ටොප් කරගන්න. ඊට පස්සේ තමයි අපිට වැදගත්ම දේ තියෙන්නේ. හරි. දැන් අපි කොහොකටද මේකේ ප්‍රිවිව් එකක් බලලා බලමුකෝ. දාලා බලමුකෝ අපි මේක හදාගත්තේ මොකද්ද කියලා. හරි. මම මෙන්න මෙහෙම මේකේ තව ෂුට්ටක් එඩිට් කරගන්න ප්‍රිවිව් කරන්න කලින් මම මේකට ඇනිමේෂන් ඇඩ් කරගන්නවා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේක උඩ ක්ලික් කරලා ඇනිමේෂන් දීලා ඉන් ඇනිමේෂන් දීලා ඔයාලට පුළුවන් මේකේ වීඩියෝ එකට ෆොටෝ එක ඇඩ් වෙද්දි ඇනිමේෂන් එක වෙනස් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේක අවුට් වෙද්දි ඇනිමේෂන් එක උනත් වෙනස් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට මේක නිකම් වීඩියෝ එකේ තියෙද්දි ඇනිමේෂන් එකක් උනත් අපිට දාගන්න පුළුවන්. ඔයාලට මේකේ ඇනිමේෂන් ගොඩක් දාගන්න පුළුවන් ක්‍රම ගොඩාක් තියෙනවා. ඔයාලට මේකේ ඕන ක්‍රමයක් යූස් කරලා ඔයාලට මෙන්න මේ ඇනිමේෂන් දාගන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි ඔයාලට මේ ඇනිමේෂන් දාගන්න තියෙන්නේ. හරි. ඊළඟට අපි බලමු මේකේ ප්‍රිවිව් එක. හරි. මෙන්න මෙහෙම මම මේ ප්ලේ බටන් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙහෙම තමයි අපි හදාගත්ත වීඩියෝ එක පෙන්වන්නේ. හරි. ඔයාලට මෙන්න මෙහෙම අපේ ඇනිමේෂන් ටික ලස්සනට වැදිලා ඔයාලට මෙන්න මේ වගේ ඔයාලට මේක සවුන්ඩ් එක වැදෙනවා. ඒත් මම මේක කොපිරයිට් වැදේ කියලා ෂුවර් කරන්න බැරි හින්දා මේක
සවුන්ඩ් එක ඔයාලට දෙන්නේ නැහැ. ඒකට තමයි වැදගත්ම දේ තියෙන්නේ. ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගන්න නම් මෙන්න මේ උඩ තියෙන මේ ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඔයා මේ ඩවුන්ලෝඩ් ඔප්ෂන් එක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි පේජ් එකක් එන්නේ. හරි. ඔයාලා මෙන්න මේකේ save as video කියන ඔප්ෂන් එක දෙන්න ඕනේ. හරි. දැන් මම මේකේ ඔයාලා මේක skip කරගෙන ගිහින් ඔයාලා පේන ඇති මේක high speed save වෙනවා. ඔයාලා මේක save වෙන්නේ files මොකකටවත් නෙමෙයි. ඔයාලා gallery එකට මේක save වෙනවා. ඔයාලා මේක save කරගත්තාට පස්සේ මේක load වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා gallery එකට ගිහින් මේ මොකද්ද අපි හදාගත්ත වීඩියෝ එක බලන්න. අපි දැන් බලමු අපේ gallery එකට ගිහින් අපේ වීඩියෝ එක තියෙනවද කියලා. හරි. ඔන්න ඔහම අපි ආවට පස්සේ මම මෙන්න මෙහෙම පල්ලෙහාට අවිල්ල බලනවා මම හදාගත්ත වීඩියෝ එක තියෙනවද කියලා. ඔන්න අපි හදාගත්ත වීඩියෝ එක දැන් අපේ gallery එකටම save වෙලා තියෙන්නේ. හරි. ඔයාලට පේනවා ඇති දැන් මේකේ අපේ අන්තිම output එක. ඒ කියන්නේ අපි gallery එකට save කරගෙන ඉවරයි. හරි. ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම තමයි අපි දැන් හදාගත්ත වීඩියෝ එක තියෙන්නේ. හරි. ඉතින් අද අපි කතා කරා කොහොමද හරියටම KineMaster app එක use කරලා ලේසියෙන්ම ඔයාලගේ වීඩියෝ එකක් edit කරගන්න කියලා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ වලින් තවත් දවසකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන අදට අපි සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.